හොඳයි අද දවසෙත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Golden Talks IELTS Academy වෙත. එතන ගොඩක් අය මට එවලා තිබුණ ප්‍රශ්නයක් තමයි මේ IELTS වලට රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියන එක. ඉතින් එහෙනම් අද දවසේ අපි මේ සියලු දේ සම්බන්ධව කතා කරමු. but very simple. ඊටම සරලව. එතකොට මතක තියාගන්න ඇත්තටම ලංකාව ගත්තාම ඔයා IELTS examination එක රෙජිස්ටර් වෙනවා නම් ප්‍රධාන වශයෙන් ආයතන දෙකක් තියෙනවා. එකක් තමයි British Council එක, අනිත් එක තමයි IDP කියන ආයතනය. එතකොට මේ සාමාන්‍යයෙන් රෙජිස්ටර් වෙනකොට ප්‍රධාන වශයෙන් එක්සෑම්ස් දෙකක් තියෙනවා. පළවෙනි එක්සැමිනේෂන් එක තමයි ඔයාට පේපර් බේස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රශ්න පත්‍ර ෆිසිකලි ප්‍රශ්න පත්‍රත් එක්ක කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔන්ලයින් කම්පියුටර් බේස් කියලා ක්‍රම දෙකක් තියෙනවා. එතන මතක තියාගන්න දැන් ඔයා පේපර් බේස් කරනවා. දැන් උදාහරණයක් විදිහට බ්‍රිටිෂ් කවුන්සිල් ගත්තම එයාලගේ ශාඛා ගොඩාක් තියෙනවනේ. එතන පේපර් බේස් කරනවා නම් ශාඛා ගොඩකින් ඔයාට මේ එක්සැමිනේෂන් එක කරන්න පුළුවන්. හැබැයි ඔයා කම්පියුටර් බේස් කරනවා නම් හැමතැනම නැහැ. එයාලා තෝරගත්ත පර්ටිකුලර් ප්ලේසස් වගේක් තියෙනවා. ඒ ප්ලේසස් වල විතරයි ඔයාට එක්සැමිනේෂන් එක කරන්න පුළුවන්. ඉතින් ඔයා බලාපොරොත්තු වෙනවා නම් IELTS එක්සැමිනේෂන් එක කරන්න පැනික් වෙන්න එපා. ඔයා කරන්න ඕනේ එක දෙයයි. ඒ තමයි බ්‍රිටිෂ් කවුන්සිල් ලගේ වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් IDP ලගේ වෙබ්සයිට් එකට යන්න. ඒත් බැරි නම් ඔයා යන්න Google එකට ගිහිල්ලා how to register IELTS in Sri Lanka කියලා ගහන්න. එතකොට විස්තර එනවා. එතකොට මේ වෙබ්සයිට්ස් වලට ගිහපුවා මෙයාලා පෙන්නනවා මොන මොන ශාඛාවලද පේපර් බේස් තියෙන්නේ මොන මොන ශාඛාවලද කම්පියුටර් බේස් තියෙන්නේ ඒ වගේම තමයි ඔයාට ඔන්ලයින් හරහා පේ කරලා කෙලින්ම ඔයාට ඒ ස්ථානට යන්න නැතුව ඔන්ලයින් හරහා පේ කරලා රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. ඉතින් මේ සියලු දේ ගැන හොඳ අවබෝධයක් තියාගන්න. මම බ්‍රිටිෂ් කවුන්සිල් එක ගැන පොඩ්ඩක් විස්තර කරනවා නම් දැන් උදාහරණයක් විදිහට BMICH බ්‍රිටිෂ් කවුන්සිල් තියෙන බ්‍රිටිෂ් කවුන්සිල් එක ඊළඟට ICBT එක හරහා ACBT එක හරහා මේ වගේ ආයතන හරහා ඔයාට ඒ බ්‍රිටිෂ් කවුන්සිල් අනුබද්ධ ආයතනත් එක්ක එකතු වෙලා ඔයාට මේ බ්‍රිටිෂ් කවුන්සිල් එක ඔස්සේ ඔයාගේ IELTS එක්සැමිනේෂන් එක කරන්න පුළුවන්. IDP සම්බන්ධයෙන් දැනගන්න නම් නැවත මම කියනවා එයාලගේ වෙබ්සයිට් එකට යන්න. ඒ නිසා ඊටම පහසුවෙන් ඇත්තටම නිවසේ ඉඳලම ඔයාලට රෙජිස්ටර් වෙලා ඒ එක්සැමිනේෂන් එක සිදු කරන්න පුළුවන්. ඉදිරි වීඩියෝස් වලදී අනිවාර්යෙන් අපි කතා කරමු මේ එක්සැමිනේෂන්ස් කොහොමද පේපර් බේස්ද වැඩියෙන් ලේසි කම්පියුටර් බේස්ද වැඩියෙන් ලේසි ඊළඟට මොනවද ඒ වගේ තියෙන වෙනස්කම් ඊළඟට ඇකඩමික් කියලා වෙනම එකක් තියෙනවා ජෙනරල් කියලා වෙනම එක්සෑම් එකක් තියෙනවා ඒ වගේ වෙනස්කම් මොනවද ඊළඟට ස්පීකින් ලිසනින් රයිටින් රීඩින් වලදී ඔයා කොහොමද රෙඩි වෙන්න ඕනේ මේ සියලුම දේ අපි මේ YouTube channel එක ඔස්සේ ගේනවා ඉතින් ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න ඒ වගේම තමයි bell icon එක click කරොත් ඔයාට අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඔයාගේ යාළුවන්ටත් share කරන්න. එයාලගේ ඉංග්‍රීසි සීනේ සැබෑ කරගන්න. Have a great day.